Next for everybody. Is here. Enemy very close. First blood. අපේ ගැන කියවන එන්නේ පදයාවි විස්තර ගත්තේ නෑ හිස කන්දෙන් යවාවි රුපේ දිව ලස්සන වැසට දිරාවි අපි ළඟ අද රාගෙට මත්වි සැප තම ජීවිතේම මත් වෙලා ඉද්දී මුල ඇරඹුමයි මේක දිග කතාවක් හීනේ දැක්කේ අතේ දුරින් දහස් වතාවක් හොඳ උන් අනේ අඳගතේ සතාව දැක හින හැබැ කරන් යමු මේක වතාවක් මිනිසුන් කුරැ සිතුවිල්ලෙන් අඳ නොදැනම හද පවසන්නේ Make it for everybody. අමතක මතකයන් හිත රිදැයි ඒ වැටි පසු පසට නැගිට ඒ හොඳයි හීන පස්සේ දිව්වේ තාමත් නෑ හති දැනුනේ නෑ කවදාවත් දැන් නම් මේක ඇති ඒයි ගෙවි ගියත් එක දෙක දින සති හැමදේම අවසානයේ දුක උරුමෙකි පසු පසින් අපි රැවටිලි එම තැන් මං ළඟින් යන හීයේ තාමත් පැටලෙන්නේ කුමටයි නැන්දේ මම රැවටුනේ කුමටයි ආලයක් මැද්දේ තාමත් කොල්ලන් නම් නිහඬයි පාඩු වෙන්නේ නෑ අපි යන්නේ මේකේ පාවි හීන තිබෙන දුක විසට පමාවි පියාඹන්නේ හෙට ඉඳන් Make it for everybody. අපේ ගැන කියවන එන්නේ පදයාවි විස්තර ගත්තේ නෑ හිස කන්දෙන් යවාවි රුපේ තිබ ලස්සන වැසට දිරාවි අපි රැවටෙන්නේ අද රාගෙට මත්වි සැප තමයි ජීවිතේම මත් වෙලා ඉද්දී තණ්හා රති රංගා කියලා පටන් ගත්තේ කියවන්න වංචා දුක් දැන් නැති කරන් අපි මේකේ නැගිටින්න තිබ්බ හීන හැබැ වෙන්න නෑනේ අද බාර වෙන්නේ ආසාවෙන් හීන පසු පස්සේ මම දිව Enemy very close. විඳවපු දුක් නම් මාරයි අත දෙන්න කියලා ආපු යාළුවෝ හෙට පාරයි නරියට උනත් මිදි පිට එක පාරයි දැන් මිරිඟුවක් පස්සේ දුව උඹලා පරාදයි යන්නේ කවුරු පිටිපස්සෙන් සුදු මූණක් වගේ පෙන්න මම යන්නේ මගේ පැත්තෙන් තිස්ස රජු වගේ පණ අත දුන්නේ කවුරුත් මට බං අද මේකේ නැගිටින්න යටි නැද්ද කාටත් පේන නරවල දෙක ඇයි Make it for everybody. Resources here. ඒක තමයි මේකේ වෙච්ච තිබ්බ එක උනේ හාව නිදාගත්ත නිසා ඇත්ත කාලකණ්ණි ජීවිතේ මේ කාපු කට ඉවර නැද්ද මගේ ගමන වළක්වන්න උඹලා මේකේ සිල් අරන්ද පාඩු වෙන්නේ නෑ අපි යන්නේ මේකේ පාවි හීන තිබෙන දුක විසට පමාවි පියාඹන්න හෙට ඉඳන් හඳට මුවාවි අපේ ගැන කියවන එන්නේ පදයාවි විස්තර ගත්තේ නෑ හිස කන්දෙන් යවාවි රුපේ තිබ ලස්සන වැසට දිරාවි අපි රැවටෙන්නේ අද රාගෙට මත්වි සැප තමයි ජීවිතේම මත් වෙලා ඉද්දී. Enemy very close. First blood. Enemy very close. ඒගොල්ල අය මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ ඉල්ලුව පළියට කිස් දෙන්නේ නෑ කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් ලිස් දෙන්නේ නෑ රක්කන් තෝරුවේ බොස් මෙන්න සොබ්බට කොල්ලෝ කොස් වෙන්නේ නෑ උඹල පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස් වෙන්නේ නෑ අකු මුකු ගෑවා කියලා වෙන්නේ නෑ ඒක රැප මෝඩි සිංහල දන්නේ නැත්තම් අසුරන්න යන්න එපා හෝඩි රැප අකුරු තුනේ තේරුම රිදම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි අය කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන කද brother. මෙන්න පද සඳ ගාවින් අමන් නරල ගන්නම් කෙල්ලේ. හායි කියපන් හාවාට. කාටවත් වැරදුනේ නෑ අද නම් අපිත් එක්ක ආවාට. නෙන්න නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතම් පොඩ වාන කෙල්ලේ ඇත්තයි මට ඕන. උඹ සිත්තම් පෑවේ රවට ගන්න මේ මාව මෝඩා. පැණි ධම්මික කිව්වා මගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩා. සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින් ගජ ගන්න උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින්. ලෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින්. සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඌ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ දුප්පත් මට උඹ රොඩිලුනේ දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ මං වයසට වඩා පොඩිලුනේ මං වැරදි දැලක පැටලුනේ මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ නමයි සල්ලි දියේ නම් බං කෙල්ලෝ ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එසමලු රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එසමලු රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු සැඩ සැඩ රළ පහර මම නවත්තන්නේ මොහොතින්. ෆේස් ස්මයිල් බැක් කැරියර් තුන්ව තිබ්බ ඈතින්. සිංහල රැප්. චින් ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා. ඌනා චින් ගාවට විස්තර කිව්වා සිත් බින්දන් පත්තර විස්තර බැලුවා නේද උඹ උදේ ඇස් ඇරන්. විශ්වාස නෑ මත මට හරියන්නේ නෑ. Enemy very close. කියලා හප කණ්ඩ එපා කෙල්ලේ අත රුපියල වැඩි නිසා ගණන් ගන්නේ නෑ දැන් සත උඹට මොන ගාය තිබ්බත් මට තිබ්බේ ගාය රස. First blood. තුන් වෙල ගහලා තිම්බට පිළිකා අපේ උන් ඒවා බැලුවේ හිනා වෙවි ගුලිකා. හැමදාම ප්‍රශ්නය උනේ ප්‍රහේලිකා මේ සින්දු උඹලා දුන්නේ මම ණය වෙවි පොලිකා. උනුත් එපා මහට හිතේ නෑ බං මේ කහට. කොල්ලෝ ආස කරේ මගේ වචනවල රහට. ගැලපෙන උන් විතර ගන්නේ මේ මගේ පහට. කලින් ඉඳන්ම බලන් හිටියට ට්‍රැක් එක දාන්නේ පහට. ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු. හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු. රූපේ දැක ගම මට දෙපත් එක කැසමලු. ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු. හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු. රූපේ දැක ගම මට සෙමත් එක කැසමලු. Medkit for everybody. The unstoppable beast. Enemy very close. Yeah, this is Wiz. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න. First blood. පිල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක්. මම පාට කරේ මම තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක්. දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ Enemy very close. චරිතයක් කොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙම. Medkit for everybody. මගේ පැත්තේ හිටිය එක යාළුවා ලෝකේ ගත වුණ ඇත්ත. අර දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුක සතුටයි දෙකම කිව්වා මේ කලවට වේවා පිං. Enemy very close. මම වෙන්න හදනවා කිං. ඒ පඩිය මම ඇවිස්සුවත් බඩු ගන්නවා First blood. ඒ සල්ලි නැතුව කරේ මාකට් මං මගේ ටැලන්ට් එක. උඹලා බොරුව පෙන්නලා යන හැදුවා සෙල්ලම් එකටම. කෝ උඹලා කෝ මට දෙන්න මං ඇවිත් ඉන්නේ ගොඩ දුර. මම දුප්පතෙක් මම දන්නවා මට නෑ මම සසුර පුර. ඒ තුඹලා අතුර නැති එළිය පිය. Enemy very close. හිතම සතිය අත ගැට මවගෙන එවෙනුවෙන් අඬගෙන කඳුළු දෙස දසින Double kill. නෑ පමාව ගරහපු උන්ට නෑ මගේ සමාව. උඹලව නලවන්න පිනවන්න සනසන හදවන්න කෙලවන්න වෙන මං කලාවක්. ඒ කෙලවෙන Medkit for everybody. මට අම්මා කිව්වේ මගේ පුතේ කවුරුත් ඉන්නේ බලාගෙන හින වෙන කෙලවෙනකන් හදගන්නේ උඹේ ජීවිතේ. මම ගණන් ගත්තේ නෑ කිව්ව දේවල් මම දිව්වා පිස්සෙක් වගේ හීන පස්සේ අම්මා දුන්නා නේද ඒ කඳුළු ඇස්සේ ඒ කඳුළු වලින් අනාගතේ මං දැක්කේ. සමහර වෙලාවට අතරම වෙල මම හොයනවා මම කවුද? ඔව් මං කවුද? තේරුම් ගත්තා මම හදගත්ත නම මහවත්ත ගම හැදුනේ රාගම අම්මා තමයි පන්න වෙන්නේ මම සම්ම ලංකාව රට හිතෙන්නේ නෑනේ ලප අවංකයිද මම මං වගේ එකයි ඉන්නේ එම ළඟ. ඒ මම එක පිට එක එක ෆ්ලෝ සදාලා නෑ මට තියෙන මේ වචන රස්නේ මං දෙන්න දැන් හඳට මේ වට වැදිලා Enemy very close. කරන්නේ මං ෆ්ලෝස් වටේ ඉන්න කෙල්ල කිව්වේ ෂෝක්. ඔව් තිබ්බේ අත මං First මේ සෙල්ලම උස්සන ඩෝ. ඒ ඔන්න පිරිසක් මං කරන්න හැක්කේ තරම් මගේ වචන ප්‍රබලයි අපලයි කියලා දේවල් මං නොකර හිටියේ නෑ කරපු දේවල් දැන් සඵලයි. ඒ අතරමැදින් හතර වටින් චරිත නඩත්තු කරන උන්ගේ කයිවාරු විතරයි. ඒ දෙපැත්ත කොටවල අගේ කන කන නරියෝ නාවල මං ඉවරයි. Enemy very close. මැද ගිලේ එපා මට සැනසිලි හුරු කොන කට මම විඳ දුක ඇති වෙන අපි ඉන්නේ නැති වෙන අගමට ලැති වෙන ලබා ගන්න දේවල් ලබා ගන්න එපා පැකිලෙන්න හීන වලට පණ දෙන්න හදවතට කන් දෙන්න දුක දැනෙන තැන් වලින් අමාරුවේ වෙන් වෙන්න පිටිපෙන විදියට එපා චරිත මනින ජීවිතේ අමාරු කඩලු හිතේ හයිය පනින පාරක් ලැබුණු වාරයක් ගත්ත Double පලයක් kill. දැන් ඒක ධනයක් මතක නම් වනයක් දුක් විඳ කලයක් වැටුණ ගොඩ සැරයක් හැමදේම පැනයක් සල්ලි වුණා ගින්න පිච්චුණා මිනිස්සු ගොඩක් අය කිව්වේ මට Medkit for everybody. Resources here. පිස්සු කියපු සෙල්ලම පස්සේ දිව්වා දන්නේම නෑ ඒ සෙල්ලම මාව ඉස්සුවා. The unstoppable beast. The unstoppable beast. Yeah. Enemy very close. This is Wiz. Kill Wiz. First තුරුම්පු අස්සේ blood. තියන් හිටියට වැඩක් නැත නැත කරන්නේ සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන එක පාරයි නැත්තන් දාන්නේ පිල්ලමක් මම Double පාට කරේ kill. මම තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක් දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක් කොම චරිතයක් Medkit for උනේ everybody. නිකන් නෙවෙයි මම ගැලුවා මගේම Resources here. කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙන්ම හයියයි මගේ අත්තට්ට මගේ පැත්තෙන්. හිටිය එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අඩ දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුක සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං. වට වෙලා ගොඩක් ගත කීන්. මම වෙන්න හදන බං කිං. ඒ පාඩුව යන්න මං ඇවිස්සුවත් පඩු ගන්නවා බොන පිටින්. ඒ සල්ලි නැතුව කරේ මාකට් මං මගේ ටැලන්ට්. Enemy very close. බොරුව පෙන්නලා යන හැදුවනේ සෙල්ලමේ උඩටම. කෝ උඹලා කෝ මට පේන මං ඇවිත් ඉන්නේ ගොඩ දුර. මම දුප්පතෙක් මම දන්නවා කට නෑ මම නේ මසුර පුර. ඒ දුඹල අඳුර මැදි එළිය හොයාගෙන මං ඇවිද තනියෙන් ගත හිතට සවිය අනගත හින මවගෙන ඒ වෙනුවෙන් අඬගෙන කඳුළු පොර දැගෙන සිමි මං තනියම හීන වලට නෑ පමාව ගරහන දෙන්න නෑ මගේ සමාව කුඹලව නලවන පිනවන සනසන හදවන කෙලවන වෙන මං කලාවක්. ඒ කෙලවෙන හැම වාරයකම මට අම්මා කිව්වේ මගේ පුතේ. Double kill. බලාගෙන හින වෙන කෙලවෙනකන් හදගනි උඹේ ජීවිතේ. මම ගණන් ගත්තේ නෑ කිව්ව දේවල් මම දිව්වා පිස්සෙක් වගේ හීන පස්සේ අම්මා තිබුණා නේද? Med kit for everybody. කඳුළු වලින් අනාගතේ මං දැක්කේ. සමහර වෙලාවට අතරමං වෙලා මම හොයනවා මම කවුද? ඔව් මං කවුද? තේරුම් ගත්තා මම හදගත්ත නම මහවත්ත ගම හැදුනේ රාගම අම්මා තමයි පන්න වෙන්නේ මම සම්ම ලංකාව රට හිතෙන්නේ නෑ නිලප අවංකයිද මම මං වගේ එකයි ඉන්නේ එම ළඟ. ඒ අලන්නේ මං එක පිට එක එක ෆ්ලෝස් අදාළ නෑ මට උඹේ තුරුම් කුඩෝ මේ වචන රස්නේ මං දෙන්නේ දැන් හදට මේවට වැදිලා ඩෝ. ඒ වෙනස් කරන්න ෆ්ලෝස් වටේ ඉන්න කෙල්ල කිව්වේ ෂෝ. ඔව් තිබ්බේ අත Enemy very close. මේ සෙල්ලම උස්සන ඩෝ. ඒ ඔන්න පිරිසක් මං කරන්නම් හැක්කේ පරම් මගේ වචන ප්‍රබලයි අපලයි කියලා දේවල් මං නොකර හිටියේ නෑ කරපු දේවල් දැන් සඵලයි. ඒ Skill on cooldown. චරිත නඩත්තු කරන උන්ගේ කයිවාරු විතරයි. ඒ දෙපැත්ත කොටවල අගේ ද කන කන නරියෝ නාවල මං ඉවරයි. ඒ පිනලෙම මැද ගිලේ එපා මට Enemy very close. මම විඳ දුක ඇති වෙන අපේ.